පෘථුවියේ හතරෙන් තුනක් ජලයෙන්ද හතරෙන් එකක් ගොඩබිමින්ද සමන්විතයි. පෘථුවියේ පැවැත්මට ජලය හතරෙන් තුනක් අවශ්‍ය ඇති. එහෙම ප්‍රතිශතයක් විදිහට හතරෙන් තුනක් ජලය හා හතරෙන් එකක් ගොඩබිම වෙන්නත් සුවිශේෂී වූ හේතුවක් ඇති. මිනිසාගේ ශරීරයේ පැවැත්මට වැඩිපුර ජලය අවශ්‍ය වෙන්නත් හේතුවක් ඇති. මිනිසාගේ ශරීරයේ පැවැත්මට වැඩිපුර ජලය අවශ්‍ය වීමත් පෘථුවියේ වැඩි ප්‍රමාණයක් ජලය තිබීමත් අතර කුමක් හෝ සුවිශේෂී සම්බන්ධතාවයක් ඇති. බීජයක් පැලවෙන්නත් ඒ පැලේ ගසක් හෝ වැලක් වෙන්නත් ගතවන කාලයට හේතුවක් ඇති. භෝගයක් රෝපණය වෙන්න ස්වභාවිකව මල් හට ගන්නත් පල හට ගන්නත් නියමිත කාලයක් අවශ්‍ය ඇති. එහෙම ස්වභාවයෙන් තීරණය වූ ශාකවල ඵලයන් සුවිශේෂී ගුණයකින් සමන්විත වෙන්නත් මොනවා හරි හේතුවක් ඇති. දරුවෙකු කළු වර්ණයෙන් උප්පත්ති ලබන්නත් එහෙම නැත්නම් සුදු වර්ණයෙන් උප්පත්ති ලබන්නත් හේතුවක් ඇති. මේ ලෝකයේ භයානක තැන් මෙන්ම සුන්දර තැන් නිර්මාණය වෙන්නත් හේතුවක් ඇති. වර්තමානයට මවිත ඇති කිරීමට සමත් පුරාතන වෛද්‍ය විද්‍යාව තාක්ෂණික වෛද්‍ය උපකරණ නිපද නොවීමටත් හේතුවක් ඇති. පුරාතනයේ මිනිසුන් පිසු ආහාර භාවිතා කිරීමට තීරණය කිරීමට ඔවුන් සතුව සුවිශේෂී වූ දැනුමක් තියෙන්න ඇති. පුරාණයේ මුතුන් මිත්තන් සංස්කෘතීන් හා ආගම් ඇති කරන්න විශේෂ වූ හේතු ඇති. කාන්තාවගේ ලාලිත්‍ය මතු කරන්න පුරුෂයාගේ පෞරුෂය මතු කරන්න හේතුවක් ඇති. චන්ද්‍රයා පෘථුවියට නියමිත දුරකින් ගමන් කරයි. එයට හේතුවක් ඇති. චන්ද්‍රයා මිනිසා හෝ කිසිදු ජීවියෙකු හෝ බාර නොගැනීමටත් හේතුවක් ඇති. චන්ද්‍රයා මිනිසා හෝ කිසිදු ජීවියෙකු හෝ බාර නොගැනීමට හේතුවක් ඇති. පෘථුවිය වටා සිදුවන සඳෙහි ගමනට හේතුවක් ඇති. තාරකාවෝ අපිට ගණනය කරන්නත් බැරි දුරකින් පිහිටන්න විශේෂම හේතුවක් ඇති. තාරකාවෝ මුතු කැට වගේ පුංචියට අපිට පේන්න තවත් හේතුවක් ඇති. සියලු ග්‍රහලෝක එකම මාර්ගයක ගමන් නොකරන්න හේතුවක් ඇති. අනෙක් ග්‍රහලෝක පෘථුවියට බොහෝ දුරකින් පිහිටන්න සුවිශේෂ හේතුවක් ඇති. විවිධ ග්‍රහලෝක විවිධ ස්වරූපයෙන් අපිට පේන්නත් හේතුවක් ඇති. සූර්යා හෝ පෘථුවිය අතර ඇති දුර මෙසේ පැවතීමට හේතුවක් ඇති. කිසිදු බලපෑමකින් තොරව අභ්‍යවකාශය නිදහස්ව තබා ගැනීමට ස්වභාව ධර්මය උත්සාහ කරනවා ඇති. සූර්යාගේ ආලෝකයේ ලැබෙන හා නොලැබෙන තැන් මේ පෘථුවිය තුල බොහෝමයි. ඒට හේතුවක් ඇති. හිරු සඳු ප්‍රමුඛ නවග්‍රහයෝ පෘථුවි වාසීන්ගේ පැවැත්මට බලපාන්න හේතු වෙච්ච කාරණා රැසක් ඇති. ප්ලූටෝ හෝ නෙප්චූම් නම් වූ ග්‍රහයෝ දෙපළගෙන් පෘථුවියට කිසිදු බලපෑමක් නොවන බව අතීත ජ්‍යොතිෂ ශාස්ත්‍රඥයන් දැනගෙන ඉඳ ඇති. විවිධ වර්ණවලින් විවිධ මල් පිපෙන්නත් විවිධ වර්ණයෙන් එකම වර්ගයේ මල් පිපෙන්නත් ස්වභාව ධර්මයේ රටාවක් ඇති. උරගයන් දෙපා සිව්පා බහුපා ආදී සතුන් මහ පොළොව මත පය දරන්නට හේතුවක් ඇති. දෙපා මතින් මිනිසා කරන කාර්යයට එහා ගිය කාර්යයක් කුඩා වුවද බහුපා සත්වයා තුලින් ස්වභාව ධර්මය බලාපොරොත්තු වෙනවා ඇති. සමස්ත ශරීරයම මහ පොළවේ දිවෙන්නට සර්පයන් ඇතුළු උරගයන් කුමන හෝ කාර්යයක උරුමකරුවෝ වෙන්න ඇති. පක්ෂීන් පියාඹන විට මත්ස්‍යයන් පිහිනන්නට හේතුවක් ඇති. පළදරන ගස් අතර පළ නොදරාම ප්‍රතාපවත් බව අඩු නොකොට වැජමෙන්නට හැකි මහා වෘක්ෂයෝ
කුමන හෝ පණිවිඩයක් දෙනවා වෙන්නට ඇති. සමහර විට ඒ කිසිවෙකුටත් සියල්ලෙන් සම්පූර්ණ වන්නට නොහැකි බව නොව සම්පූර්ණ වීම අත්‍යවශ්‍ය නොවන බව විය හැක. මිනිසුන් සියල්ල උරගා බලමින් අත්හදා බලමින් කාලය වැය කරන පැවැත්ම ඔවුන්ම නිර්මාණය කරගන්න ඇති. එනිසා මිනිසුන්ට වැරදුණු තැන් හදා ගන්නට බොහෝම අමාරු ඇති. මම හිතනවා මේ කරුණ ඔබට ප්‍රමාණවත්ය.